සුබ දවසක් ඔයාලට. අද ආව සංගමන් මුහුදු තීරයට. සංගමන් මුහුදු තීරේ මාදලක් අදින්න හදන්නේ ධීවරයන් පිරිසක් ඉන්නවා. අදින ගමන් ඉන්නේ කොහොමද තව පැයක් විතර යනවා මේ මාදල සම්පූර්ණ අදින්න. ලස්සන මුහුදු තීරයක් සංගමන් පොතුවිල ඉඳන් සංගමන් මුහුදු තීරයට කිලෝමීටර් 35ක් වගේ ප්‍රමාණයක් තියෙනවා එන්න. අම්පාරට යන රූට් එකේ ලස්සන මුහුදු තීරයක්. මාදල අදිනකම්ම මට මෙතන ගොඩක් වෙලා ඉන්න බැරි වෙයි. දැන් තමයි අදින්න පටන් ගත්තේ. අද මේ කට්ටියට වාසි තියෙයි කොහොමත්. කට්ටිය බලාපොරොත්තු වෙන් ඉන්නේ වාසියක් වෙනකන් මාළු ගොඩක් හම්බ වෙනකන්. සංගමන් මුහුදු තීරයේ සුන්දරත්වය ඔයාලත් බලන්න එන්න.